නේපාලය තුල TikTok තහනම් වේ. ලෝ වඩා ජනප්‍රිය කෙටි වීඩියෝ හුමාරු වැඩසටහන වන TikTok තහනම් කිරීමට නේපාල බලධාරීන් පියවරගෙන ඇතැයි වාර්තා වෙනවා. මේ වැඩසටහන කරා නේපාලයේ සමාජ එකමුතුකම් වෙත හානි එල්ල කරන බව පවසමින් මෙම තීරණය ආරක්. විශේෂයෙන් මෙම වැඩසටහන කරා අසත්‍ය කාරණා රැසක් සමාජගත වී ඇතැයි නේපාලයේ සංවේදන සහ තොරතුරු තාක්ෂණ අමාත්‍යවරිය කියලා තියෙනවා. අද වන විට නේපාලයට අමතරව ඉන්දියාවේද TikTok තහනම් කර තිබෙනවා. ඒ TikTok නේපාලයේ කතාවක් අද පත්තර වාර්තාවක් ඇසුරේ.